අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද normal probability plot එක ඇසුරින් දත්ත ව්‍යාප්තියක ප්‍රමත බව පරීක්ෂා කරන්න කියන දේ Minitab software එක මත පදනම් වෙලා පැහැදිලි කරන්න. මම මේක සඳහා මේ පොඩි sample data කීපයක් අරගෙන තියෙනවා variables දෙකකට අදාළ quantitative variables දෙකක් සහ categorical variable එකක් අදාළ මේ ශිෂ්‍ය කණ්ඩායම් දෙකක මේල් සහ ෆීමේල් ශිෂ්‍ය කණ්ඩායම් දෙකක විෂයන් දෙකක ලකුණු තමයි මේ ඩේටා සෙට් එකේ තියෙන්නේ. බලමු කොහොමද normality එක ඇසස් කරන්න පුළුවන් මේ normality එක ඇසස් කරන්න පුළුවන් එක මෙතඩ් එකක් තියෙනවා මේ stat යටතේ basic statistic වල normality test කියන. මේ normality test එකෙන් අපිට පුළුවන් වෙන්නේ individual variables වල normality එක assess කරන්න. test normalද ඒ එක තනි variable එක ප්‍රමතව ව්‍යාප්ත වෙනවද නැද්ද කියන දේ තහවුරු කරගන්න තමයි. ඉතින්දී අපිට testing variable එක දුන්නට පස්සේ අපිට ඔකේ කරලා test එකේ result එක ගන්න පුළුවන්. අපිට normal probability plot එකක් එක්ක ඇන්ඩර්සන් ඩාර්ලින් ටෙස්ට් එකේ රිසල්ට් එක දෙනවා. normal probability plot එක සාමාන්‍යයෙන් ප්‍රමතව ව්‍යාප්ත වෙන දත්ත ශ්‍රේණියක නම් මේ ලයින් එකට ආසන්නයෙන්ම ස්කැටර්ස් ටික පිහිටනවා. මේ අවස්ථාවෙත් මේ ලයින් එකට ආසන්නයෙන් ස්කැටර්ස් පිහිටලා තියෙනවා. ඒක නිසා අපිට normal distribute වෙනවා කියන දේ guess කරන්න පුළුවන්. ඒක ටෙස්ට් එකකින් අපිට තහවුරු වෙනවා ඇන්ඩර්සන් ඩාර්ලින් ටෙස්ට් එකේ p value එක මත p value එක not significant කියන්නේ 0.05 කට වඩා විශාලයි කියන්නේ p value එක අපිට කියන්න පුළුවන් දත්ත ප්‍රමත ව්‍යාප්තියක පිහිටනවා කියන කල්පිතය ප්‍රතික්ෂේප කරන්න සාක්ෂි නැහැ කියලා. එහෙනම් අපේ මේ null hypothesis එක දත්ත ප්‍රමතව ව්‍යාප්ත වේ alternative එක දත්ත ප්‍රමතව ව්‍යාප්ත නොවේ කියන දේ. එහෙනම් null එක reject කරන්න නම් අපි අනිවාර්යයෙන් මේ p value එක significant වෙන්න ඕන. ඒ මගින් අපිට මේ normality එක ගැන අදහස් පළ කරන්න පුළුවන්. ඔය එක විදියක්. ඊට අමතරව අපිට මේකේ තවත් ඔප්ෂන් එකක් තියෙනවා මේ graphs යටතේ probability plot කියන ඔප්ෂන් එක. මේ probability plot එක අපිට normality එක ඇසස් කරන්න normal distribution එකකින් පැවැත්වෙනවද නැත්නම් වෙනත් distribution එකකින් පැවැත්වෙනවද කියන දේ පරීක්ෂා කරන්නත් use කරන්න පුළුවන්. එහෙනම් මෙන්න මේ ඔප්ෂන් එකකින් අපිට කොහොමද normality එක ඇසස් කරන්න පුළුවන් කියන දේ ඊළඟට බලමු. එහෙනම් graphs යටතේ probability plots ක්ලික් කරා. මෙන්න probability plots එයා options දෙකක් දෙනවා. single variable එකටයි multiple variables. දැන් මේ grouping variables අපිට අර කලින් අපි option එකේදී පුළුවන් උනේ individual variable එක දුන්නා අපිට grouping variable එකක් add කරන්න අවස්ථාවක් උන්නේ නැහැ. අපිට mathematics ලකුණු මේ ගණිතය සඳහා ලබාගත් ලකුණු වල පිරිමි ළමුන්ගේ ලකුණු වල distribution එකයි ගැහැණු ළමුන්ගේ ලකුණු වල distribution එකයි වෙන වෙනම අරගෙන එයාලගේ normality එක assess කරන්න අර කලින් අපි apply කරපු method එක use කරන්න බෑ. එහෙනම් අපි මේ data set එක කඩා ගන්න වෙනවා. males ලගේ sample එක වෙනමයි females ලගේ sample එක වෙනමයි විදිහට කඩා ගන්න. හැබැයි ඊට වඩා හොඳ option එකක් මෙයා දෙනවා. මේ probability plots ඔය graphs යටතේ ගිහලා probability plots select කරනවා. දැන් මේකේ මම single එක ඉස්සෙල්ලම select කරනවා. එයා okay කරාට පස්සේ graph variable එක දෙන්න පුළුවන්. අපේ mathematics marks එක marks. ඊට පස්සේ දැන් මෙතන තියෙනවා distributions කියන එක ක්ලික් කරාට පස්සේ
මෙන්න අපිට ටෙස්ට් කරන්න පුළුවන් normal කියන එක default තියෙනවා. normal විතරක් නෙවෙයි මේ gamma distribution එකකින්ද පැවතෙන්නේ, exponential එකකින්ද පැවතෙන්නේ, ඒ වගේම logistic එකකින්ද. ඒ විදිහට අපිට දෙනවා options කිහිපයක්. අපිට normal එකනේ normality එකනේ බලන්න ඕනේ. එහෙනම් normal එක default select ලා තියෙනවා. අපිට historical mean එකයි standard deviation එකයි දන්නවනම් normal distribution එකේ අපි හිතමු mean එක 50 වෙන normal ප්‍රමිත ව්‍යාප්තියක පිහිටනවද කියන දේ පරීක්ෂා කරන්න අවශ්‍යයි නම් ඒ values දෙන්න පුළුවන්. නැත්තම් මේක default මෙහෙම okay කරන්න පුළුවන්. දැන් okay කරාට පස්සේ බලන්න අපිට කලින් තිබිච්ච normal probability plot එක වගේම තමයි. හැබැයි එයා තවදුරටත් දෙනවා අපිට වැඩි විස්තරයක්. මොකද්ද? බලන්න එයා confidence interval එකක්. මේ line එක විතරයිනේ කලින් probability plot එකේ තිබුණේ. දැන් ඊට වඩා තොරතුරු දෙනවා අපිට. line එකට අමතරව කලින් අවස්ථාවේදී අපිට තිබුණේ මේ line එක විතරයි. ටෙස්ට් එකේ result එක 0.239 p value එකකින්. හැබැයි දැන් මේකෙදි මේ line එක අමතරව දෙනවා අපිට 95 confidence interval එක. දැන් මේකේ 95 confidence interval එකකින් තියෙන meaning එක තමයි මේ confidence interval එකේ පිටතට යනවා නම් මේ scatters ගොඩක් පිටතට යනවා නම් අන්න ඒක කියන්නේ ප්‍රමත ව්‍යාප්ති ස්වරූපයෙන් ඈත් වෙනවා කියන්නේ. ඒක අර තවදුරටත් අර පැහැදිලි කරන්න තමයි මේ plot එක වඩා. ඒ නිසා අපි normality එක ඇස් කරනකොට මේ අර normality test කියන option එකේ ගිහිල්ලා probability plot එක ගන්නවට වඩා මේ Minitab එකේ අපිට පුළුවන් මේ graphs යටතේ තියෙන probability plots කියන option එක use කරන්න. එයා අපිට confidence interval එකක් එක දෙනවා. දැන් test එකේ result එක එකමයි. මේක ප්‍රමිත ව්‍යාප්තියක පිහිට. මම ගන්නවා අනිත් variable එකත්. mathematics marks එකනේ ගත්තේ. කොහොමද ගියේ ආයෙ මම option එක යනවා graphs යටතේ probability plot. කරා single එක දැන් graph variable එක මම දෙනවා English mark. okay කරා. දැන් බලන්න. මේකේ අර confidence interval එකකින් පිටත scatters තියෙනවා මේ එකක්. මෙතන තියෙනවා මෙතන කීපයක්ම තියෙනවා. මෙතනත් එක point එකක් තියෙනවා. මේවත් පිටත තියෙනවා. එහෙනම් points කිහිපයක් තියෙනවා confidence interval එකකින් පිටත. එහෙනම් ප්‍රමිත ව්‍යාප්ති ස්වරූපයෙන් ඈත් වෙනවා කියන දේ අපිට visually පෙන්වන්න පුළුවන්. ඒක ටෙස්ට් එකකිනුත් පේනවා. අපේ ටෙස්ට් එකේ null hypothesis එක reject වෙනවා. ඇයි? p value එක 0.05 කට වඩා අඩුයි. හරි. එහෙනම් මේ option එක අපිට පාවිච්චි කරන්න පුළුවන් individual variable එක normality එක assess කරන්න. ඊළඟට දැන් අපි බලමු ඒ probability plot කියන option එකේ දෙනවා multiple කියලා එකක්. එයාව ක්ලික් කරාට පස්සේ මෙන්න අපිට graph variable එක විදිහට මම mathematics marks එක දෙනවා. මෙන්න දෙනවා අපිට දෙන්න පුළුවන් අපිට grouping variable එකක් add කරන්න පුළුවන්. grouping variable. දැන් grouping variable එක විදිහට මම gen එක දෙනවා. males ලගේ females ලගේ අනුව මට මේ normality එක access කරන්න ඕන වෙන වෙනම. එහෙනම් ක්ලික් කරලා තියෙනවා graph variables from groups කියන එක. ඒක ක්ලික් කරලා තියෙන්නේ. ඒක default ක්ලික් කරලා නැත්නම් යාව ක්ලික් කරන්න පුළුවන්. okay කරන් distribution එක normal තමයි select වෙලා තියෙන්නේ. ඒක වෙනස් කරන්න ඕන නම් වෙනස් කරන්න පුළුවන්. normal okay කරනවා. දැන් බලන්න. ටිකක් confuse වෙනවා වගේ පේන්න පුළුවන්. මෙයා අර normal probability plot දෙකම එක මත තියෙන්නේ.
අපිට මේ ඔප්ෂන් එකක් ඇති. ඒක වෙනස් කරන්න පුළුවන්. බලමු. ඊට පස්සේ මෙන්න multiple graphs කියන එක ක්ලික් කරාට පස්සේ යා ඔප්ෂන්ස් කීපයක් දෙනවා. මේ show graph variables මේක on separate in separate panels එහෙම තියෙනවා. මෙන්න මෙතන මේ by variable කියලා ඔප්ෂන් එකකුත් තියෙනවා. by variable එකේ අපිට in separate කියන එකට ඕන නම් gen එක දෙන්න පුළුවන්. අපි බලමු මේක on separate එකටයි in separate එකටයි දීලා මොකද්ද වෙනස් වෙන්නේ කියලා. මම ඕකේ කරලා graph එක ගන්න. දැන් බලන්න. එකම graph එකේ එකම මේ graph area එකේ එයා probability plots දෙක වෙන වෙනම ඇඳලා පෙන්නනවා. ඒක හොඳයි නේද? අර කලින් තිබිච්ච එකට වඩා මෙයා හොඳයි. මේල්ස් ලගේ mathematics marks වල distribution එක normalද කියන දේ assess කරන්න පුළුවන් මෙයා. ඒකේ ටෙස්ට් එකේ රිසල්ට් එකත් මෙතන තියෙනවා. females ලගේ mathematics marks වල distribution එක normalද කියන දේ මේකෙන් කියන්න පුළුවන්. ඒකේ රිසල්ට් එක මෙතන තියෙනවා. දෙකම p value එක අනුව නම් අපිට කියන්න පුළුවන් normal කියන දේ. හැමතෙම ව්‍යාප්ත. ඒ ඔය in separate graphs. දැන් ඒකේ ඔප්ෂන් එක අපි graph variable එක in separate නැතුව අපි දුන්නොත් මේ on separate graphs ඒ ඔප්ෂන් එක යූස් කරොත් අපිට වෙන්න පුළුවන් වෙන වෙනම graphs දෙකක් දෙනවා. මෙන්න males ලට අදාළව normal probability plot එක වෙනම දෙනවා. ටිකක් ඒක ලොකු කොට ගන්න පුළුවන්. ඊට පස්සේ females ලට අදාළව probability plot එක වෙනම දෙනවා. එතන එක පොයින්ට් එකක් මේ confidence interval එකේ margin එකේ තියෙනවා. හැබැයි ඒක එච්චර influence වෙන්නේ නැහැ මේ normality එක reject. ඔයාලට පුළුවන් ඔයාලගේ අවශ්‍යතාවය අනුව මේ on separate graph වලින් explain කරනවද නැත්නම් in separate panel එකක මේක පෙන්වනවද මේ වගේ. එක graph එකකින් මේක එතෙන්දි දෙකම පෙන්වන්න පුළුවන්. ඒක නිසා මේක වඩා හොඳයි කියලා හිතෙන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ ඕනනම් මේ ටෙස්ට් එහෙම ටෙක්ස්ට් බොක්ස් එකක් අලුතින් ඇඩ් කරන්න ඒ වගේ දේවල් කරන්න පුළුවන්. හරි. දැන් ඊට පස්සේ අපි බලමුකෝ ඔය ඔප්ෂන් එකේම ගිහිල්ලා මල්ටිපල් එකේ ඉංග්‍රීසි මාක් එක ගත්තට පස්සේ grouping variable එක විදිහට gen එක දෙනවා. multiple graphs යටතේ මම in separate එක ඕකේ කරනවා. මෙන්න දැන් males ලගේ ඉංග්‍රීසි මාක්ස් ඉංග්‍රීසි ලකුණු females ලගේ ඉංග්‍රීසි ලකුණු මෙන්න females ලගේ ඉංග්‍රීසි ලකුණු ගත්තොත් මේ පොයින්ට් එකක් තියෙනවා පොයින්ට් දෙකක් තියෙනවා මේ confidence interval එකකින් පිටත. යාලා දෙන්න අනිවාර්යයෙන්ම බලපානම ඇති normality එක. බලන්න එනම් බලන්න ටෙස්ට් එකේ රිසල්ට් එකක් පෙන්නනවා. females ලගේ p value එක 0.05ට වඩා අඩුයි. එනම් females ලගේ ඉංග්‍රීසි මාක් එක ගත්තොත් ප්‍රමිතව ව්‍යාප්ත වෙන්නේ නැහැ. මේල්ස් ලගේ ප්‍රමිතව ව්‍යාප්ත. එහෙනම් අර මේ females ලගේ group එකේ ඉංග්‍රීසි මාක් එක පොඩක් skewed වෙච්ච නිසා තමයි දැන් outlier එකක් තියෙන නිසා තමයි outliers තියෙන නිසා තමයි as a whole ගත්තට පස්සේ ඉංග්‍රීසි ලකුණු normal උනේ නැත්තේ.
අපි ඉංග්‍රීසි ලකුණු අර ගෲපින් වේරියබල් එකක් නැතුව කන්සිඩර් කරාට පස්සෙත් ප්‍රමත ව්‍යාප්ත වුන්නේ නැහැ. ඒකෙත් අර ස්ට්‍රීම් කේසස් කිහිපයක් තිබුණා. ඒක අපිට තවදුරටත් බලන්න පුළුවන් අර ගෲපින් වේරියබල් එක ඇඩ් කරාට පස්සේ ඒක තියෙන්නේ අවුට්ලයර්ස් තියෙන්නේ මේ මේල්ස්ගේ ගෲප් එකේ නෙමෙයි ෆීමේල්ස්ගේ ගෲප්. නම් ඔය normal probability plot එක ඇසුරින් අපිට normality එක ඇසස් කරන්න පුළුවන් ඔය Minitab එකේ. ඒක වඩාත් ප්‍රයෝජනවත් විදියට තියෙනවා අපිට කම්පෙයාර් කරන්න පුළුවන්. probability plot එක ඊට පස්සේ confidence region එකක් එක්ක දීලා තියෙනවා. ඒක visually පෙන්වන්න පුළුවන්. එහෙනම් ඔයාලා ප්‍රැක්ටිස් කරන්න මේ data set එක වීඩියෝ එකත් එක්ක යටින් attach කරලා තියෙනවා. වීඩියෝ එක ගැන satisfy නම් like එකක් comment එකක් දාන්න. channel එක subscribe කරන්න. අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. කට්ටියටම thank you වීඩියෝ එක නෑනකොට